නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස පච්චුප්පන්නං චයෝ ධම්මං තත්ත තත්ත විපස්සති අසංහීරං අසංකුප්පං තං විද්වා අනුබ්‍රූහයේති. ධර්මානුශාසනාවෙහි සදහැවර අනුග්‍රහක දායකත්වයේ දරන්නා වූ පවුලේ ප්‍රමුඛ මේ සුන්දරතම විසක් සමය තුල ධර්මදේශනාවන් සවන් දීම සඳහා අවධානය යොමු කොට සිටිනා වූ සදහැවර පින්වත්නි, අනුග්‍රහක බවතුන් අපට ආරාධනයක් කරලා තිබෙන්නේ ධර්ම ශ්‍රවණය කරන ශ්‍රාවක පිරිසට ආර්ය මාර්ගයට ප්‍රවිෂ්ඨ වීමට අදාළ වන ධර්ම දේශනයක් කරන්න කියලා. ඒ අනුව එකට විශේෂිත ගාථාවක් පදනම් කොටගෙන ගැඹුරින් පැහැදිලි කරන දේශනයක් බවට මේ පත් වෙනවා. මෙතෙක් කළ දේශනා ආශ්‍රයෙන් පැහැදිලි කරන අතර මේ කරුණ ටික තේරුම් ගන්න ධර්ම දේශනා ගණනාවක් ශ්‍රවණය කොට ඔබ පිළිබඳ අවබෝධයක් ලබා තිබෙන්න වෙනවා. එමය අපිට මේක පැයක් තුළ සංග්‍රහ කරන්න පුළුවන් වෙන්නේ. අපේ දේශනාවන්ට සවන් දුන්නා නම් මේ ඔබ පිළිබඳීම බෙදව තේරුම් ගැනීම කියලා කියන්නේ ඔබේ ස්ත්‍රී පුරුෂ භාවයේ ගිහි පියුදු භාවයේ කියන කාරණා තේරුම් ගැනීම නෙවෙයි. ඔබ මොහොතින් මොහොත උපදින මැරෙන මොහොතින් මොහොත උපදින සිත කය හෝ වචනයට එකතු කරලා ක්‍රියා කරන යන්ත්‍රයක්. ඒ සිත උපදින්නට ඔබට ඇහයි කනයි නාහයි දිවයි කයයි සිතයි කියන දොරවල් 6 උදව් කරනවා. මේ 6න් කරන දේවල් අරගෙන තමයි ළමා කාලේ ඉඳලා අද දක්වා ඔබ ඇවිත් තිබෙන්නේ. අතීතය කියන්නේ ඒ කාලයට නෙවෙයි. මේ ධර්මයේ අතීතය කියන්නේ. ඒ කාලය තුල ඔබ විසින් චිත්තාභ්‍යන්තරයට එක්රැස් කරගෙන දැන් ඇහැට කනට ගැටෙනකොට එන කාරණා ටිකේ තියෙන දැවිල්ලට. මතකයටත් නෙවෙයි. ඒ අනුව ඔබ අර බුදුන් වහන්සේ වදාළ උපමාවට අනුවගත් කල වඳුරා අත්ෙන් අත්තට පනින්නාසේ. එක අත්තක් අල්ලගෙන ඉඳලා අනිකට පනින්නේ එක අත ඇරලා. ඊළඟට පන්නේ තව හැම වෙලාවෙම එක අත්ත කැරුණාම දෙකක ඉන්න බෑ. ඒ වඳුරා අත්ෙන් අත්තට පැනීමේ න්‍යාය තේරුම් ගන්න ජීවිතෙන් ජීවිතයට යනවා කියන අර්ථයෙන් නෙවෙයි. අරමුණෙන් අරමුණට යනවා කියන අර්ථය. මගේ උදාහරණ වල පැහැදිලි කිරීම තිබෙනවා. ඔරලෝසුව දවසක් පුරා දිව්වයි කියලා කවදාවත් ඕක තත්පර 3ක තියෙන්නේ නැහැ. දෙපැත්තේ නෙවෙයි මැද තත්පරේනොත් භාගයක තියෙන ටික් ටික් කියලා යනවා නම්. එතකොට ඔරලෝසුවේ හැම වෙලාවෙම තත්පරයක් උඩ. 1 සිට 60 දක්වාම තියෙන්නේ. ඒ 60 දක්වාම 60 වතාවක තත්පරයක තියෙන්නේ. 60ෙම එකපාර ඉන්නේ නැහැ. ඔබට ආර්ය මාර්ගයට ප්‍රවිෂ්ඨ වීම සඳහා නම් තේරුම් ගන්න වෙනවා ඔබ ජීවත් වෙන්නේ බස් රථයේ හෝ නිවසේ හෝ මහ පොළොවේ හෝ එබඳු තැනක වෙන්න පුළුවන් ඔබට පේන ආකාරයෙන්. ඔබ ජීවත් වෙන්නේ වර්තමාන අරමුණ තුල කියන එක. මෙන්න මේ වර්තමාන අරමුණ තුල ජීවත් වෙනවා කියන එකේ ඇත්ත සිද්ධිය තමයි ඇහෙන් හෝ කනෙන් හෝ නාසයෙන් හෝ දිවෙන් හෝ කයෙන් හෝ සිතෙන් ලෝකෙ සමග සම්බන්ධ වීම සඳහා සිත මුල් කොටගත් සිත තුළ ක්‍රියාත්මක වෙන දොරවල් පහෙන් ගන්න අරමුණ මුල් කොටගත් රූප වේදනා සංඥා සංකාර විඥාන නම් වූ ස්කන්ධ පංචකයක ඉපදීම මැරීමක් තුළ ජීවත් වෙනවා. ආරි මාර්ගයට ප්‍රවිෂ්ඨ වීම සඳහා නම් ස්කන්ධ පංචකයාගේ ඉපදීම මැරීම හිනික තේරෙන්නේ නැත්නම්
කරන්න බෑ. මොකද ස්කන්ධ පංචකයගේ ඉපදීමෙම තේරුම් ගත්තාම අතීතයකුත් නැහැ අනාගතයකුත් නැහැ. නමුත් ඔබට ස්කන්ධ පංචකය ඉපදීම මැරීම තේරුම් ගත්තේ නැති අතීතයක් තිබෙන නිසා ඔබ හදාගත්ත අතීතයක් ඔබට වද දෙනවා. එනිසා මේ ආර්ය ධර්මයේ විග්‍රහ කරන්නේ ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි භාවයේ මුල් කොටගෙන නෙමෙයි. කෙස් තියනවද නැද්ද කියලා බලලා නෙමෙයි. ඇඳුම සුදුද සිවුරුද කියලා බලලා නෙමෙයි. ඇහැ කන නාසය දිව කය සිත කියන දොරට එන අරමුණක් තුල ඔබ මොකද කරන්නේ? ඔබ බුදුන් වහන්සේ වදාළ පරිදි නොකරන්නේ නම් ඒ කරන වැඩෙන් ඔබට හම්බ වෙන්නේ භවගාමීත්වය. එහෙම කරනකොට ඔබට අතීතයක් තියෙනවා අනාගතයක් තියෙනවා. ඔබ අතීතයේ ඔස්සේ වර්තමානයේ රැවටි අනාගතය හදනවා. ඒකට කියනවා භවගාමීත්වය කියලා. ආර්ය මාර්ගය කියන එකට කියන්නේ භවගාමීත්වය කියලා නෙමෙයි. ආර්ය මාර්ගයට කියන්නේ භව නිරෝධගාමීත්වය. දැන් මේ භව නිරෝධගාමීත්වයට ප්‍රතිපදාවට එන්න මේ බණ කියන්න කියලා කියන්නේ. අන්න අතීතයේ ඔබට තියෙන නිසා තමයි දුක් විපාක එන්නේ. අනාගතයේ ඔබට තියෙන නිසා තමයි පවෙන් පිනෙන් ධානයෙන් පරලෝ යන්නේ. ආන් තියෙන ඒවා. පව රැස් කළොත් අප අනාගතයක් තියෙනවා. පින් රැස් කළොත් අනාගතයක් තියෙනවා. ඒ අනාගතයේ තියෙන කාමදුගතිය සහ කාමසුගතිය කියන දෙකේ. ධර්මයේ තේරුම් නොගෙන ධාන කුසල් රැස් කරගත්තොත් අනාගතයක් තියෙනවා රූපී අරූපී උද්දම් භාගී සංයෝජනවල. ඒක තියෙන එකකට ඔබ යනවා නෙවෙයි. ඔබ හදාගෙන යනවා. මිනිසා කවදාවත් සාමාන්‍ය ආගමික ජීවිතයක් තුළ ආමිෂ පූජාව තුළ සසර හදන හැටි තේරුම් ගන්නේ නැහැ. සසර හදනවාමයි. උන්ට සසර හදන එක සැපයි. නමුත් බද්දේකරත්ත සූත්‍රයේ සඳහන් මේ ගාථාවේ පෙන්වන්නේ ඒ මොහොත මේ ලැබෙන මේ නැකත නැත්නම් මොහොත උත්තරීතර වශයෙන් හුදකලා වෙන්නේ කොහොමද කියලා පෙන්වන්න. ඔය එක මෑතදි කරලා තියෙන සිංහල පරිවර්තන වල තියෙන එක රාත්‍රියක් හා බැඳුණු කියන වැරදි අර්ථ වලට රැවටෙන්න එපා. එක රාත්‍රියක් කොහෙද තියෙන ස්කන්ධ පංචකයට. ඒක තව පැහැදිලි කරන්න ඉස්සරහට මම. මේ නිසායි පෙමෙන්නන්නේ සාමාන්‍යයෙන් සමාජයේ වැඳබුණ යමක් තේරුම් ගත්ත අය පිළිගත් අය පවා ත්‍රිපිටකේ වැරදි ආකාරයෙන් තේරුම් ගන්න අලුතෙන් පොත් ලියලා සමාජයේ නොමගයවලා තියෙන්නේ. මේකයි මම කියන්නේ ධර්මයේ තේරෙන්නේ නැත්නම් පොත් නොලියා ඉන්න. ත්‍රිපිටකේ තියෙනවානේ. ඒකෙන් හොයාගනිමු අපි. පෞද්ගලිකව ඔබේ සාක්කුවට සල්ලි හම්බ වුණාට මේවෙන් ලෙහා ගන්න බෑ. මේ රටේ තියෙනවා මහා භාරකාර දෙපාර්තමේන්තුවේ අනුග්‍රහයෙන් නොමිලේ මුද්‍රණය කරපු පොතක් බද්දේකරත් සූත්‍රය කියලා. කොතරම් වලිකාලා තියෙනවද මේ පොතේ බද්දේකරත්ත කියන්නේ එක රාත්‍රියක් හා බැඳුනේ කියලා ඔප්පු කරන්න. ඔය සමහර අනුගමනය කරන අයත් මගෙන් අහනවා. ඔය ඉන්නේ මේ යම් ප්‍රතිපදාවල ඉන්න අය. මේ ගාථාව තේරුම් අරන් බලන්න. එතකොට මොකක්ද කියලා තේරුම් ගන්න පුළුවන්. එවිට මෙන්න මේ කාරණේ තේරුම් ගන්න. ඔබට වසර 30යි හෝ 40යි 50යි හෝ 20යි වෙන්න පුළුවන්. අතීතය කියන්නේ ගත කරපු කාලයට නෙවෙයි මෙතන. ඒ ළමා කාලේ පටන් අද දක්වා මේ අරමුණට මුලා වීමෙන් එක්රැස් කරගත්තා වූ කාම විතර්කයට, ව්‍යාපාද විතර්කයට, විහිංසා විතර්කයටයි අතීතය කියන්නේ. මම මගේ උදාහරණයක් ගන්නවා. මෙලොවට එන සුරතලා බඩගිනි කියන්න දන්නේ නැහැ, බත් ඉල්ලන්න දන්නේ නැහැ, කිරි ඉල්ලන්න දන්නේ නැහැ. ඉරියව් වලින් හැඟීම් ප්‍රකාශ වෙනකොට අම්මා තේරුම් ගන්නවා මේ බඩගිනි වෙලයි කියලා.
ඒ ඉරියව්වෙන් කිරි හම් වෙනකොට දරුවා හිතනවා කිරි බඩගින්නට නම් කිරි ගන්න මේ ඉරියව්ව පාවිච්චි කරන්න ඕන කියලා. එහෙමයි කෙඳිරි ගන්න පටන් ගන්න. ඒකට නොලැබෙනකොට ඊට පස්සේ තව ටිකක් එහාට මේක දීර්ඝ කර ගන්නවා අඬන්න. ඒක නොලැබෙනකොට තව ටිකක් එහාට තරහින් අඬන්න. ඉසකල්ට කෙනල්ල ඇද්ද ගන්න කෙඳිරි ගන්න. ඇස් රතු කරගන්න. දැන් අන්න කිරි බීමේ කැමැත්ත ඉඩ ලැබෙන්නේ නැති විට ව්‍යාපාදේ තරහව බවට පත් වුණා. තව ටිකක් දවස් යනකොට ලැබෙන්නේ නැතුවම ළඟ තියෙන දේක් අල්ලා විසි කරනවා. දැන් අවුරුද්දක් කමාරක් නම් අඬලා කෙඳිරි ගාලා අල්ලා විසි කරනවා. නැත්නම් සෙල්ලම් බඩුව විසි කරනවා. ඔය විහිංසාවට යන සිත යන හැටි. මෙන්න මේ තුන් දෙනා ඔබ ස්ත්‍රී පුරුෂ ගිහිපදි භාවයේ සිට අද දක්වාම පාවිච්චි කළා නේද ප්‍රශ්න විසඳන්න. කැටේට රුපියල් 10ක් දානකොට ಐಕ್‍ය බලවත් වෙන්න ආසේ නැවත නැවත භාවිතා කරන්න භවාංග බවට පත් වෙලා. ට ගැසුණු සැනින් අර තබපු ඔක්කොම එනවා. තරහ එනවා, වෛරය එනවා, පලිගන්න හිතෙනවා, එකට කරන්න හිතෙනවා, මරාණ මැරෙන්න හිතෙනවා. අන්න අතීතය. දැන් එකක්ද ඔය? බිරින් සමග මාස 6ක් තිස්සේ දබර වෙලා අමනාප වුණා නම් බැඳපු දවසේ අමනාපේ තිබුණේ නැහනේ. අර එකතු කරනවා. නොගැලපීම එකතු කරනවා. ඒ එකතු වීමේ ප්‍රතිඵල වශයෙන් තමයි සැරවැර දාන්නේ හෝ කමුලට ගහන්නේ හෝ දතක් ගැලවෙන්න ගහන්නේ හෝ දික්කසාද ඉල්ලන්නේ හෝ මරා දමන්නේ. අර අතීතයයි මේ වැඩේ කළේ. කිරිබන වයසින් ලැකට හැදිච්ච කට්ටියට සුන්දරත්වයක් කරුණාම මේ බඳු අතීතයක් නැහැ. නමුත් ඉඩම් අර්බුදයට ගිහින් සහෝදරත්වයේ පළදුනෙන් පස්සේ මොන බලන්නේ නැති මට මෙහෙම කළා කියලා ගණ්ඩ අතීතයක් තියෙනවා. පාර දෙපැත්තේ ඉන්න දෙන්නෙක් නම් මේ මම උදාහරණයක් වශයෙන් ගන්න මේ සිද්ධිය ගෘහණියන් දෙදෙනා ඔවුන්ගේ කුණු දැමීම හරි ඉඩම් සම්බන්ධ ප්‍රශ්නයක් හරි තිස්සේ අවුරුදු 10ක් 15ක් වපරසින් බලමින් ඉන්නවා. ඉතින් වාර්තා කරගෙන ඉන්නේ සේරම අඩුපාඩු දෙපැත්තෙම සිදුවෙන අඩුපාඩු දුර්වලකම් ටික මතක තියාගන්නවා. ඇවිලී ගිය දවසට පැයක් කමාරක් හොඳවෙන් අහන්න පුළුවන් අනිත් අයට මතක් කර වමාරනවා. ඒ තියෙන නිසා නේද? අන්න එහෙම මේ අතීතය කියලා කියන එකේ තේරුම පුද්ගලයෙක් වශයෙන් අරගෙන ලෝභ මොහ වශයෙන්, ද්වේෂ මොහ වශයෙන් යලි හට ගන්නට රැස් කරපු අතීතය. අතීතය කියන්නේ මතකේ නම් බුදුරජාණන් වහන්සේලාත් මතක බහැරලා තියෙනවා. කිපුල්වත්පුරයට වැඩි තාත්තා අඳිනුවේ, පිටපො බිරිඳ ඇඳුනුවේ, දරුවෝ ඇඳුනුවේ. සපයි කීවේ. ඒ නිසා මතකය ඉක්මවා ගිය හැඟීම් බර වීම. මතකයේ ඉක්මවාමෙන් මමත් වෙන කරන් අවකාශ කිරීම. අවකාශ කරනවා කියන්නේ පස්සෙන් ඉතුරු කරනවා. ඔබ පාලනය කරන්න මේ අතීතයේ බව තේරුම් ගන්න. ඔබ මේ කය වචන මේ මොහොතේ ක්‍රියාත්මක කරලා ප්‍රත්‍යක්ෂණයක් නම් මේ අතීතයෙන් තමයි ඔබ ක්‍රියාත්මක වෙන්නේ. ආර්ථික අතීතය, දේශපාලන අතීතය, ආගමික අතීතය තව නොයෙක් දේවල් තියෙන්න පුළුවන්. පෘථග්ජනයෙක් නම් සුන්දර තැනකින් මානව හිතවාදී තැනකින් පටන් ගත්තට අගට එනකොට කොතරම් ක්‍රූර වෙලාද නපුරු වෙලාද කියන එක ඒ චරිත හැදෑරීමෙන් තේරුම් ගන්න. මම උදාහරණයකට කියනවා, නමක් නොකිය කියන්නේ සමා වෙන්නත් ඕන මේ වචනේ මම උදාහරණයකට පමණයි ගන්නෙ. මම දකිනවා ජනතාව වෙනුවෙන් සේවය කිරීම සඳහා දියුරුම් දීලා පහනක් අතේ අරගෙන මම කියන්නේ නයිටින්ගේල් දිනියන් කියලා. නැත්නම් හෙදියන් 18න් 20න් පුහුණු වෙලා වාට්ටුවට ආපුවම රෝගීන්ට කොතරම් ආදරණීයද, කාරුණිකද, දයාවන්තද. සිනා නගන්නේ ලැසි ලැසි ගමනින් එන්නේ කියන ගීතයත් මට මතක් වෙනවා. මිනිසුන්ගේ කෙඳිරි හැල්ට ප්‍රතිචාර දක්වන්න ගිහින් ප්‍රතිචාර නිදිවරන්න ගිහින් වසරෙන් වසර ඔවුන් කියන දේ අහන්න නැතුව අකීකරු වෙන්න ගිහින් ඒවට සැරවැර දාන්න ගිහින් අවුරුදු 55න් විශ්‍රාම යන හෙදිපාලිකාවක් බවට පත් වෙලා ඉන්නකොට ඈතරම් නපුරු කූර කාන්තාවක් රෝහලේම නැතුව ඇති.
මම පෙන්නන්නේ මිනිස්සෙකුට ස්වභාවයෙන් සිදුවෙන හානිය. ඒ නිසා සුදු ඇඳගෙන හරි නැතුව හරි වාඩි වෙලා ධර්ම ශ්‍රවණය කරන ආකාරයක් රඟපෑවට බණ අහනවා පෙන්නුවට බණ ඇහුවනම් ක්‍රමෙන් ඔහු සෞම්‍ය වෙනවා. ක්‍රූර වෙන්නේ නැහැ, නපුරු වෙන්නේ නැහැ. බණ ඇහුවේ නැත්නම් අර වැඩි වෙන කුරුරත් ඒ කවදා හරි දවසක පුපුරා යනවා. ලංකාවේ මේවා තිබුණ දේවල් මට කියන්න විදිහක් නැහැ උදාහරණ තේරුම් ගන්න. අදත් මම කියනවා එදත් කියනවා බණ ඇහිම කියන රඟපෑමක් නෙමෙයි. ආගමික ජීවිතය කියන්නේ මල්ලට්ටියක් කරන් පන්සලෙන් පන්සලට යන එකට නෙවෙයි. නළුවන්ට අයිතියක් තියෙනවා රඟපාන. නළුවෝ ඉතින් චරිත රඟපාන අයනේ. නමුත් මේ කපටි දේශපාලනයේත් ඉන්න නළුවෝ. තේරුම් ගන්න. අන්න එහෙම එකක් නෙමෙයි අපි මේ කතා කරන්නේ ආගමික ජීවිතය කියලා. අන්න මේක තේරුම් ගත්තම ඔබට මේ ගාථාවෙන් කියන්නේ මොකද්ද? අතීතං අනුසෝචන්ති කියලා නෑ. පෘථග්ජනයාට අතීතං අනුසෝචන්ති. ඇහැට වර්තමානයේ ගැටෙන රූපේ, ශබ්දේ, ගන්ධේ, රසේ, ස්පර්ශේ හතරාමිතුරා ඕන එකක් තුල අතීතේ මතක් වෙලා ඔහු ලෝභයෙන්, දේශයෙන්, මෝහයෙන් දැවෙනවට කියනවා අනුසෝචන්ති. මේ ශෝකය ගෙනත් දුන්නේ වර්තමානයේද අර අතීතයේද? මෙසේ නැවත ගන්න සිතට අවකාශ කරපු දේවල් නැවත ඉපදීමේ දුක මිනිස්සු විඳිනවා නේද? සිතට ලෝභ දේශ මොහ එක්රස් කර ගැනීමේ දුක විඳින්නාට පෘථග්ජනයයි කියලා කියනවා. දැවෙනවා. රාග දේශ මොහ ගින්නේ. මැරිලා වැටෙනවා. හදයාබාධ හැදිලා. ආවේගශීලීත්වය. ආවේගශීලීත්වය දැන් වැඩක්ද? නෑ අර ඔක්කොම එකතු කරගත් එකක්. එනිසා මිනිසා ආවේගශීලීත්වයට පත් නොකරන්නට සමත් සමාජය වග බලා ගන්න ඕන. ආවේගශීලීත්වයට පත් වන මොහොතට ක්‍රියාත්මක නොවෙන්න මිනිසා වග බලා ගන්නට වෙනවා. මොකද මේ මායя. මායя විශ්වලාගෙන තමයි ලෝකෙට ඇවිදින් තියෙන්නේ. මායя කරපු විනාශයේ තරම පස්සේ තමයි තේරෙන්නේ. විනාශ කරන්නමයි ඇවිදින් ඉන්නේ. මාරාවේශ වූ. ඉතින් මේවට සවන් දෙන්නේ නැති අය ධර්ම ශ්‍රවණය කරන්නේ නැති අයට මේවා කිසිම අගයකුත් නැහැ, දන්නෙත් නැහැ. ඔවුන් විශාල හානියක් රටකට, ජාතියට, ආගමට, පවුලට, ස්වකීය ජීවිතයට කරගන්නවා. අන්න ධර්ම ශ්‍රවණය කරන අයට අද දක්වා ගත කරපු ජීවිතේ මේ හමු වෙන කාරණේදී රූපේ, ශබ්දේ, ගන්ධේ, රසේ හතුරා මිතුරා හොඳ නරක ලාභ වශයෙන් බෙදා ගැනීමෙන් මේවට එකතු වෙමින් ඒකතු වෙනවා කියන එකේ තේරුම ලාභේ මම, ලාභේ හොඳයි ඇලෙන්න. අලාභේ මම, අලාභේ හොඳයි එප ප්‍රතික්ෂේප කරන්න. අලාභේ නරකයි හොඳයි නෙමෙයි. නින්දාව නරකයි මට එපා ඒක. ලාභ ප්‍රශංසාව හොඳයි. ඇලෙන්න ගැටෙන. මෙසේ ඇලෙමින් ගැටෙමින් එකතු කරගත්ත දේවල් චිත්තාභ්‍යන්තරේ කුණු ගොඩක් බවට පත් වෙනවා. ඔබේ කුස්සියේ හෝ මුළුතැන්ගේ හෝ නැත්නම් ඔබ නාගරික සමාජයේ නම් ජීවත් වෙන්නේ දිනපතා එකතු කරන කුණු ටික එළියට දානවනේ ගෙනියන්න. දිනපතා ඒ තරම් කුණු ප්‍රමාණයක් එකතු වෙනවා නම් අවුරුදු 15ක් 20ක් යනකොට චිත්තාභ්‍යන්තරේ කොතරම් කුණු ප්‍රමාණයක් එකතු වෙනවද? චිත්ත සංකලේශ අභික්කවේ සත්තා සංකලිස්සanti. අන්න ඒ චිත්ත සංකලේශ අභික්කවේ සත්තා සංකලිස්සanti පදේ වළං වෙන්නේ පෘථග්ජනයින්ට. උන් කරන වැඩේ බුදුහාමුදුරුවෝ වදාරන්නේ. බුදුරජාණන් වහන්සේ වදාරන්නේ එදායින් පස්සේ චිත්ත වදානා සිත පිරිසුදු කරගන්න ආකාරය. නමුත් ඒකට බණ තේරෙන්න ඕන. දැන් ඉතින් ඔබ මේ වර්තමාන ප්‍රශ්නයකදී දුකයි, ශෝකයි, කනගාටුයි ආදී වශයෙන් අඬන දොඩන වැළපෙන්නේ අතීතේ නිසා නේද? එතන බණ තේරෙන්නේ නැතිවට ගැලපෙන්නේ අතීතයේ වර්තමානයට අරගෙන එයින් අඬන දොඩන වැළපෙනවා අතීතං අනුසෝචන්ති. ඒ විතරක් නෙමෙයි මම මේවා කරලා අනාගතයේ තුස්තිදෙලෝ කියන්න හරි අනාගත බුදුන් දකින්න හරි තව සසර හදනවා. වටකොට හදනවා කියන්නේ ඉස්සරහට තියෙනවා මෙහෙමයි කියලා. දැන් අනාගතයක් තියෙනවා හොට පජප්පන්ති. ඒ බද්දේ කරත්ත නෙමෙයි ඒ පෘථග්ජන. මේ හුදකලාවටපත් වෙන්න නම් අතීතං න අනුසෝචන්ති ඇහැට කනට වර්තමානයේ ගැටෙන විට අතීතය නැති දවසට
ශෝකයක් ඇති වෙන්නේ. තියෙනවා නම් යත් අතීතං පහිනන්තං බව ඉගෙන ගන්න ඕනේ. පහිනන්තං වෙන්නේ රහතන් වහන්සේලාට. ඔබට අතීතය තව තියෙනවා. නමුත් ඔබ ප්‍රහීන කරගන්න ඕනේ. ඒ නිසා අතීතය කියන්නේ ඉස්සර ජීවිතේ නෙමෙයි මේ අද දක්වා ගත කරපු කාලය තුළ විවෘත කරගත්තා වූ ලෝභය, දේශය, මෝහය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරයට අතීතය කියන්නේ. ආපු ගමන් එවෙන් දැවෙන්නේ නැද්ද? ඒ නිසා ඔබ එක රැස් කරගත්තා වූ කුණු මල්ලේ ගඳ තමයි මේ තියෙන්නේ. අතීතං අනුසෝචන්තේ. දැන් ඕක තිබෙන නිසා තමයි මිනිසාට එන්නේ කියන එක බුදුන් වහන්සේ වදාරනවා. ලෝභය, දේශය, මෝහය, ඊර්ෂ්‍යාව උපදින්නේ තියෙන නිසා. බුදුදහමෙන් උගන්වන්න හදන්නේ මේ තියෙන එකත් අයින් කරගන්න ආයෙ නොතබා ඉවර කරන්න. මේ සඳහා පාවිච්චි කළ හැක්කේ ආත්ම තුනක් නෙමෙයි. වර්තමාන මොහොත. ඊයේ හෝ හෙටත් නෙමෙයි. වර්තමාන මොහොත පමණයි. මෙන්න වර්තමාන මොහොතේ ජීවත් වෙන්නට පුළුවන් තැනට නුවණ දියුණු කරගන්න පුද්ගලයාට තමයි බද්ධේ කරත් එක් වෙන්නේ. නැත්නම් ආර්ය මාර්ගයට ප්‍රවිෂ්ඨ පුළුවන් වෙන්නේ. අර ඊයේ අනාගතේ සේරම අරගෙන ලොකුවට ඔලුවට පටවන මම කියලා ජීවත් වෙන්න ගත්තට හරියන්නේ නැහැ. එතකොට එහෙමනම් අපට අතීතය පිළිබඳ තියෙන ඕන කාරණයක් තියෙනවා. ඒ සියල්ල අදවන විට මල දේවල්. අර ඒකයි පෙන්වන්නේ පහීනන්තං කියලා. යමක් අතීතද ඒක පහීනයි. නමුත් අපි ඒක පණ දෙනවා නේද? ආපහු අරගෙන. අර ජාතක කතාවක තියෙනවා නේද? මන්ත්‍රයක් තියෙනවා කියලා මල ඇටකට ගොඩකට පණ දෙන්න පුළුවන්. මල ඇටකට ගොඩක් කියන එකේ තේරුම අර අරමුණු රස විඳින්න ගිහින් ශේෂ වෙච්ච අතීතය කියන එක. ඇටකට ගොඩක් කරුණාම ඒකේ හේතු ටිකක් කරුණාම සතෙක් නැහැ. මම මතුරනකොට පණ එනවා කියලා තියෙනවා. මට පෙන්නන්නකො ලෝකේ කොහේ හරි ඇටකට ගොඩකට මතුරලා පණ ගන්න පුළුවන්ද කියලා. මේක මේ එහෙම කතාවක්ද මේ කියනවා ඇත්තේ. නමුත් ඔබ පාරම් බානවා නම් මම ඕක ලේසියෙන් අරින්නේ නැහැ කියලා. ඔබ කරනවා නම් මම මගේ ජීවිතේ තියාගන්න ඇල්ලිලා මැරෙනවා කියලා නැවත නැවත හිතන්න මතුරනවා. කියන්නේ ඒකට. මතුරන්න මොකද වෙන්නේ? ඇටකට පණ එනදින් ව්‍යාග්‍රෙක් වෙලා එළියට එනවා. ඔබ නේද මේ මල ව්‍යාග්‍රයට පණ දෙන්නේ මතුරලා? ඔබ නේද මමත්වයෙන් අරගෙන කාම විතරකේ, ව්‍යාපාද විතරකේ, විහිංසාව විතරකේ නැති ව්‍යාග්‍රයක් හදාගත්තේ. දැන් ලෝභයෙන්, දේශයෙන්, මොහෙන් කට කිරීම තුන මොකද කරන්නේ? ව්‍යාග්‍රයට පණ දෙනවා. නැවත නැවත හිතන්න. මම හොඳට බලලා තියෙන දේවල් නේ. කෙනෙක් එක දවසට සියදී නසා ගන්න නැහැ. කලකිරීම තුළ නැවත නැවත හිතලා බලවත් කරගන්නවා. උද්වේග අවස්ථාවට ආපහු ඔහුටම පාලනය කරන්න බැරි තරමට බලවත් අන්න ව්‍යාග්‍රය පැනලා ඔහු විනාශ කළා. වෛරයෙන් පසු වෙනවා නම්, තරහෙන් පසු වෙනවා නම් එක දවසට වෙන්නේ නැහැ. නැවත අද හොයා මෙහෙම කරන්න කියලා සැලසුම් කරනවා. ඒ සැලසුම් කරපුවට කාරණේ එදිච්ච ගමන් එන විට ඔබට පාලනය කරගන්න ශක්තියක් නැහැ. මරුව ආවා ව්‍යාග්‍රය. ඔබත් මරාන තමයි මැරෙන්නේ. ඒ නිසා මේ පෘථග්ජන කියන මිනිසුන් සංසුන් ස්වභාවයෙන් හිටියට උන් හැමදෙනාගම චිත්තාභ්‍යන්තරයේ ඇවිස්සෙන්න පුළුවන් හතරෙක් ව්‍යාග්‍රයක් ඉන්නවා. අවුස්සන්න එපා. අවුස්ස ගන්නත් එපා. අවුස්සන විදිහේ ක්‍රියාකාරකම් ප්‍රකාශයන් කිරීමම ජාතියට කරන අපරාධයක්. අනේකයි බුදු සමයේ පෙන්වන්නේ ලෝභයෙන්, දේශයෙන්, මෝහයෙන් කතා කරන එකත් වැරදි කියලා. අනිත් අයගේ ඇතුළත ඉන්න යකා එළියට එනවා එතකොට. මෙන්න මේ නිසා තමා හික්මවා ගැනීම සඳහා මේ නානුසෝචාන්ති සඳහා මොකද්ද පෙන්ලා තිබෙන්නේ? නානුසෝචන් සඳහා පෙන්ලා තිබෙන්නේ අර තබපු එක එන එක තමයි අර uppannam කාම විතක්කං, uppannam ව්‍යාපාද විතක්කං, uppannam විහිංසා විතක්කං කියන්නේ අන්න. තිබිලා හේතු වශයෙන් තිබුණ නිසා එනවා. ඒ තමයි ව්‍යාග්‍රයට පණ එන අවස්ථාව. දැන් බුදුබණක් තේරුම් ගත්ත නැති පෘථග්ජනයා මේක කයට වචන සිත එකතු කරමින් ප්‍රතික්‍රියා දක්වනවා. විවාහ ජීවිතය අවුලක් ගිනි කන්දක්. පෞල් ජීවිතේ නැත්තම් පෞල් ඒකකයේ අපායක්.
මේ විදිහට ඒ ගැටුම් සහිත ඕනෑම ඒකකයක් සමූහයක් ගිනි ගොඩක දැවෙනවා. ලෝකෙට දොස් කියනවා. අනුන්ට මේ දොස් පවරනවා. තමන් හදාගත්ත තමන්ගේ මායя මේ වැරදි කරන බව. සැනසille ජීවත් වෙන්න නම් මේ අතීතයේ මල එකක් බවටම පත් වෙන්න වෙනවා. ඇයි ත්‍රිපිටකේ නැද්ද උපන්න කුසල් දුරු කිරීමට ගන්නා වෑයම කියලා මොකක්ද කියලා තින්නේ ඕක ඉවර කරන හැටිනේ. uppannam පාපකානං අකුසලානං ධම්මං පහනාය චන්දං ජනේති වායමති විරියං ආරමති. පාලියෙන් කියන්න ඕනේ නැහැ. සිංහලෙන් තේරුම් ගන්නකො පාලියෙන් තියෙන එක තමයි තේරුම් අරන් කියන්නේ. උපන්න අකුසල් කියලා කියන්නේ මව් කුසෙන් බිහි වූ තැන් පටන් ගන්න මේ අවුරුදු දෙකක් තුනක් ඉඳලා මේ එකතු කරගත්ත ලෝභ දේශ මොහ මූලය. මේ තියෙන තැනක් නැති නිසා අවිද්‍යාපත්‍ය සංඛාරා කියනවා හේතු එකතු වෙනකොට එනකොට අන්න uppannං. දැන් මේ සියල්ල ගත වූ දෙයක් නේද? ඒකයි මල එකක් කියලා කියන්නේ. ඔබ නැවත ඒක සිතුවිල්ලක් වශයෙන් අරගෙන හිතන්න කියන්න කරන්න ගොත් මල වයාගයට පණ දෙනවා වගේ ඔබට ඒක තියෙන නිසා නේද ගන්නෙ. එකතු වෙන්නේ. අන්න බුදුන් වහන්සේ වදාරන්නේ ගැටෙන්න පුළුවන්. අතීතයේ අතහරින්න පුළුවන්. අර අතහරින්න පුළුවන් වෙන්නේ එකතු නොවීමෙන්. ඒක ගැටෙනකොට එන එක වක්ලක් කරන්න බෑ. ඒක තමයි මේ පංච උපාදානස්කන්ධය කියලා පෙන්නන්නේ. තේන සංකම් ගච්ඡති කියන්නේ ඒන් හට ගන්නා වූ සංකත ධර්මය කියන්නේ ඒක ඇහෙන් කනෙන් නාසෙන් දිවෙන් කනෙන් තමන්ගේ දුර්වලකම එනවා එළියට. ආවහම ඉන්නවා මැරෙනවා පේන්නේ නැහැ. පෘථග්ජන පුද්ගලයා දුර්වලකම පාවිච්චි කරනවා. අන්න සතිය නැතිකම. සතිය වනකම තියෙන්නේ මෙයා මෙතෙන්ට ආවහම එකතු නොවි මරා දාන්න. අන්න බද්දේ කරත්ත භාවය. ඒකත්වය හා බැඳුන අර ද්විත්වයට එකතු වෙන්නේ නැහැ. රත්ත කියන්නේ ප්‍රිය කරන රාත්‍රිය නෙමෙයි. ඒකත්වයට ප්‍රිය කරන. ඔය අරමුණට එන දේ මගේ සහ මම වශයෙන් ගත්තාම ඒක තන දෙවන්නේක් සමග වාසය කරනවා කියලා මේකේ පෙන්නන්නේ. දෙවන්නා තෘෂ්ණාව. ඒ තණ්හාව නැති කිරීමෙන් ලබන සත් නිර්වාණය. ඒක තණ්හා නොකිරීම තුළින් තමයි ඒකත්වයටපත් වෙන්නේ. එනිසා ඔබට දැන් ලැබෙන අවස්ථාව තමයි එහෙමනම් මේක තේරුම් ගත්තා නම් අද දක්වා ආපු ගමනේදී ඔබ දුක කරගත්ත අම්මට විරුද්ධව තාත්තට විරුද්ධව දේශපාලනඥයින්ට විරුද්ධව එහෙම නැත්නම් ඡන්දායකින්ට විරුද්ධව නැත්නම් ඉඩම් හිමියන්ට විරුද්ධව තව කාට හරි එරෙහිව ඔබ හදාගත්ත අතීතයක් තියෙනවා. ඔබට අදාළ ගැටලුවේදී මේක එනවා. හංගන්න බෑ තියෙනවා නම්. දැන් භාවනාවට අවස්ථාව. න අනුසෝචන්ති ඕකට එකතුලා දැවෙන්න එපා. එක අතහැරලා දාන්න. පස්ස පච්චා වේදනාව වෙනකොට පස්ස නිරෝධා වචනෙන් පෙන්නන්නේ මේ අතහැර දාන එක. අන්න ඒ වගේ ඔබට අනාගතයට තබපුවා තියෙනවා මෙහෙම දේවල් ලබන්න ඕන කරන්න ඕන කියලා. මේ ව්‍යාපාරික අනාගතේ නෙමෙයි, පෞලික අනාගතේ නෙමෙයි, චිත්තාභ්‍යන්තරයෙන් එන්නා වූ මරණින් එහා පැත්තට යන්න රැස් කරගත්ත උපාදාන සහිත බව. මෙහෙම තියපුවානේ ආපහු නැවත උපදින්නේ. ඒකනේ ජීවිත අවසානයටත් තියෙන එකකින් අපායට දිවි ලෝකයට යන්න තියෙන්නේ. ඒ අනාගතයක් තියෙන අය. අර අතීත පංචස්කන්ධ කෙරෙහි ඇලෙන්නේ නැහැ කියන එක අතීතං නානසෝචන්ති. ආවම ඇලෙන්නේ නැතුව අතහරින එක. අනාගත පංචස්කන්ධගේ අලාමත් අතීත බලාපොරොත්තු අසීමිත බලාපොරොත්තු යන්නේ නැහැ කියන එක තමයි අන්න පජප්පන්ති නාගතා. මේ දෙකම සිහින වශයෙන් දකින්න පුළුවන් නම් මේ දෙක එකක් මල අතීතයක් එකක් නාපු දෙයක්. අන්න හේතුව යත් අතීතං පහිනන්තං අපත්තං ච අනාගතං. මේ පද හතර එහෙම නෙතිනේ. අතීතං නානුසෝචන්ති නප්පජප්පන්ති නාගතා. අතීතයේ අතීත පංචස්කන්ධ අරගෙන විඳවන්නේ නැහැ. අනාගත පංචස්කන්ධ ගැන හිතා සිහිනමවන්නෙත් නැහැ. මන්ද යමක් අතීතේ නම් මල එකක්. පහිනන්තං. අන්න ඔබ පහිනන්තං කරගන්න වෙනවා අය. එකතු වෙනවා නම් පහින නැහැ ඔබට තියෙන පුතග්ජනය කරන්නේ ඒකයි. එහෙනම් ඒක එනකොට එකතු නොවීමෙන් පහින කරගන්න වෙනවා. සිහිනම වීමත් අපත්තංච ආපු නැති දෙයක්. තිබෙන්නේ මොකක්ද?
අන්න තේරුම් ගන්න. පච්චුප්පන්නංච යෝ ධම්මං තත්ත තත්ත විපස්සති. ඔන්න උත්තරීතර හුදකලාව. නැත්තම් බද්දේ කරත්ත භාවය. ඉතින් පච්චුප්පන්නත හෝ තෝරගන්න එපේ. පච්චුප්පන්න කියන එකට වර්තමානයේ කියලා සිංහලෙන් ලීවට දැන් ඔය අපි සිංහල ඉගෙන ගන්න කාලේ අතීතයේ ඉස්සර ජීවිතේ වර්තමානයේ මේ ජීවිතේ අනාගතයේ මතු ජීවිතේ. එහෙමත් ගන්නවා. පච්චුප්පන්න භාවය කියන එක ඔබ තුලින් තේරුම් ගන්න. ව්‍යාකරණ වලින් තේරුම් ගන්න නැතුව. ඊයේ අතීතයේ අද වර්තමානයේ හෙට අනාගතය කියලාත් ගත්ත හැකියි. එහෙම නෙමෙයි. ඔරලෝසුව තත්තරෙන් තත්තරේ ගතවන්නාසේ ඔබේ ජීවිතය ගතවන්නේ ඇසෙන් කනට කනෙන් නාසයට නාසයෙන් දිවට දිවෙන් කයට කයෙන් සිතට නැත්නම් ඇස තුළම ටික වෙලාවක්. අන්න පච්චුප්පන්න කියන්නේ ප්‍රත්‍යයෙන් හටගත්. පච්ච උත්පන්න හේතු ප්‍රත්‍යයන්ගෙන් හටගත්. මේ ඇසට නම් මේ ප්‍රත්‍ය තියෙනවා ඇසේ ප්‍රසාදයේ ගෝචර රූපය ආලෝකය කියන කාරණා. අර පැත්තෙන් මානසිකාරයේ චක්කු සම්පස්සේ සැප දුක් උපේක්ෂා වේදනා. මේ තමයි පච්චුප්පන්න භව. දැන් පච්චුප්පන්නං චයෝ ධම්මං මේක නිසා අතීතේ එනවා කාම විතර්කේ ව්‍යාපාද විතර්කේ විහිංසා විතර්කෙන් එකක්. ආන්න යෝ ධම්මං. උපදින්න එපා කියලා තියෙනවද? ඇයි මේ සමාජයේ මේක තේරුම් ගත්තේ නැතුව බාහිර ප්‍රත්‍ය හමු නොවීමෙන් සංසුන් ඉන්න පොළන් කැලයට ගිහින් හදාගත්ත සමාධියක ඉන්න හදන්නේ? අර විතර්ක ප්‍රහාණය වෙන්න ඉන්නේ නැතුව පුළුවනිද? මේ රට කරන වැඩක් සහ කරන්න උගන්වන දෙයක්. ගැටෙන කොටයි චිත්තාභ්‍යන්තරේ එන්නේ ඉදිරියේ ගැටෙන හේතු අයින් කළොත් එන්නේ නැහැ. එතකොට ඒ එන්නේ නැත්තේ බාහිර ප්‍රත්‍ය එකතු නොවන නිසා ඇරුණාම චිත්තාභ්‍යන්තරේ නැති වෙලා නෙමෙයි. ප්‍රත්‍යඥ භාවය තුළමයි ඒ ඉන්නේ. ඔබට මේක මෙහෙම කරලා කවදාවත් නිදහස් වෙන්න බෑ. ඔය කැලේට වෙලා හරි කොහාට හරි වෙලා සංසුන් සමාධියක් හදාගෙන ඉන්න අය විශේෂයෙන් මේකට සවන් දෙන්න. ඔබට මේ මෙතන මේ පෙන්නන කතාව තේරෙන්න වෙනවා. පහාන සංඥා ඔබටත් වළංගුයි. කාම විතර්කයේදී, ව්‍යාපාද විතර්කයේදී, විහිංසා විතර්කයේදී හදන්න තියෙන්නේ. නම උපදින්න ඕන. උපදින්න නැත්නම් මූල වශයෙන් තියෙනවා ඔබ මග ඇරලා. ඔබ බුදු සමයට අදාළ නමකින් හරි ඇඳුමකින් හරි ඉන්නවා වෙන්න පුළුවන්. ඔබ අත්කල මතානියෝන්ගේ මාර්ගෙන් මග ඇරලා ඉන්න, දුකින් මග ඇරලා ඉන්න විතරයි දන්නේ. මෙහෙම කරන අයට මේවා තේරෙන්න ඕන. සාමාන්‍ය අයට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ කරන වැඩේ ත්‍රිපිටකයේ සූත්‍රයකට ගැලපෙන්නේ නැත්නම් ඒක බුදුබණ වෙන්නේ නැහැ කියන එක තේරුම් ගන්න. දැන් පච්චුප්පන්නංචෝ ධම්මං අවදියුතෙන් පට නින්ද දක්වා කීයක් එනවද? ඒ ඕන එකක් පච්චෙන් උපන්නේ. කාමයට අදාළ කාරණයක් නම් ගැටෙනකොට ඒකට අදාළ කාමේනෝ. ව්‍යාපාදයට අදාළ කාරණයක් නම් ඒකට අදාළ ප්‍රත්‍යේකතු වෙනකොට හිත ඇතුළේ තිබිලා ඒක එනවා. ඒක තව ටිකක් බලවත් නම් ඒකට අදාළ අවිදරන්ට අදාළ ස්වභාවයක් ඔය පහුගිය කාලේ සිද්ධ වුණා වගේ ත්‍රිවිධ විතර්කය උපන් එකටයි පච්චුප්පන්නං චයෝ ධම්මං කියන්නේ. එකයි උපදින්නේ. තත්ත තත්ත විපස්සති එතන එතනම ඒකේ බලන්න ඕන. ඒකේ නෝනින් බලන්න ඕන. ඒක මමද? ඒක මගේද? ඒක මගේ ආත්මයද? නෝනින් බලන්න ඕනේ මෙහෙම ඉපදුනහම මේට ඉස්සර මොකද කළේ කියලා. ඒ කරපක නිසා තමයි ඔබට අනාගතයක් හැදුනේ නැත්තම් භව ගාමිත්වයක් හැදුනේ. මේ අරමුණට එන දේ අල්ලා ගැනීමෙන් පව වශයෙන්, පින වශයෙන්, ධානයේ වශයෙන් මුලා වීම තුල තමයි අනාගතයක් හැදෙන නැත්තම් අනාගතයක් නිර්මාණය වෙන්නේ. මේ නිසා ඔබට ඔබ තුලින් තේරුම් ගන්න ඕන පච්චුප්පන්නං චයෝ ධම්මං කියන ලෝකෙ තියෙන දෙයක් නෙවෙයි. ඒක ධර්මයේ සඳහන් කරන්නේ ප්‍රසාදයේ ගෝචර රූපී ආලෝකයේ මානසිකාරයේ චක්කු සම්පස්සේ චක්කු විඥානයේ සැප දුක් උපේක්ෂා වේදනා. ඇහි නම් කනේ නම් ඒත් එහෙමයි.
මේ ප්‍රත්‍යයෙන් උපදින යම් ධර්මයට කාම විතර්කය, ව්‍යාපාද විතර්කය, විහිංසාව විතර්කයෙන් එකක්. ඒව ගැන නුවණින් බලන්න ඕන. තත්ත එතනම. මේ මම කියන විදිහට හිතා බලන්න නෙමෙයි, කල්තියා තේරුම් ගන්න මම එකකින් පෙන්නන්නම්. දැන් ලෝකේ හැමදාමත් ප්‍රසාද මිනිස්සුන්ට තියෙනවා. ගෝචර රූපත් තියෙනවා. ඇයට නම් ආලෝකයේ උදව්වක් තියෙනවා, කනට නම් ශබ්ද තරංග වාතයේ උදව්වක් තියෙනවා. ඒ ප්‍රත්‍යනේ. මානසිකාරයේ සමානද? තම තමන් හදාගත්ත අර විතර්කයේ තමයි මානසිකාරයෙන් එන්නේ එළියට. ඒකේ තිබෙනා වූ සැප දුක් උපේක්ෂා වේදනා තමයි ඔබ විඳින්නේ. බාහිරේ විඳිනවා කියවට ඔබ හදාගත් එක විඳින්නේ. සම්පස්සේ මේක එකතු වීම කාරණා ටික. දැන් මේ එක හේතුවක් වෙනම අරන් බැලුවොත් එහෙම අර හරි එකක් නෙමෙයි මම මේ පෙන්නන්නේ වැරදි එකක්. අර සමහර අය කෙස් ලොම් නියදත් 32කට බෙදලා කෙස් වල මම ඉන්නවද ලොම් වල මම ඉන්නවද කියලා මම නැති උපතර්කයක් හදලා තියෙන්නේ. ඒ වගේ ප්‍රසාදයේද මම, ගෝචර රූපයේද මම, ආලෝකයේද මම, මානසිකාරයේද මම, චක්ක සම්පස්සයේද මම, සැප වේදනාවද මම, දුක් වේදනාව, උපේක්ෂා වේදනාවද මම මොකද්ද? ඒ හේතු ප්‍රත්‍යක් එකතු වීමනේ පච්චුප්පන්නංචය. ඒකක්වත් නෙමේ අල්ලා ගැනීම මම. උපාදා පරිත්තස්සනංච වෝ බික්කවේ දේසිස්සාමි. ඔබට තැවුල දේශනා කරන්නේ මේක අල්ලාගත්තොත්. නැත්නම් මේක විදුලියක් කොටලා නැති වුණා වගේ. හේතු එකතු වෙලා නැසෙනවා. අල්ලාගත්තොත් ඉතුරු වෙලා නැසෙනවා. අල්ලාගත්තේ නැත්නම් ඉතුරු නොවි නැසෙනවා. මෙන්න මේ අල්ලාගෙන ඉතුරු වෙලා නැසෙන එකට කියනවා නිත්‍ය සුඛාත්ම වශයෙන් බලනවා කියලා. කවදාවත් වචනෙන් කියලා නැහැ කවුරුත්. ඒ අනාගතයක් හදන එක. අතීතයෙන් ඇවිදින් වර්තමානයට රැවටුණු ගමන් අනාගතයක් හැදෙනවා. දැන් බද්දේ කරත් එක් නෙමෙයි පෘථග්ජනෙක්. අතීතයට රැවටෙන වර්තමානයේ විඳවන සහ අනාගතයක් හදන. ඒ නිසා වර්තමාන මොහොත සසරට බැඳෙන්න සහ ගැලවෙන්න දෙකම කරන්න පුළුවන් මොහොත. මායිකයි කියන්නේ බැඳෙන එක කාලකන්ණි නැකත. ගැලවෙන එක සුබ නැකත. ඔබට ආර්ය පුද්ගලයෙක් බවට පත් වෙනකොට ඔබ සුබ නැකත උදා වෙනවා. අනාර්ය පුද්ගලයෙක් නම් ඔබ මේක සසරට බැඳෙන සදුක් භව දුක හදන කාලකන්ණි නැකත බවට පත් කරගන්නවා. එනිසා වර්තමානයේ සසරෙන් මිදීම සඳහා භාවිතා කළ ඇති සුන්දර මොහොත බව තේරුම් කරලා දෙන එක තමයි බද්දේ කරත්ත සූත්‍රයෙන් කියන්නේ. තත්ත එතකොට ඇහෙත් පුළුවන්, කනෙත් පුළුවන්, නාසෙත් පුළුවන්, දිවෙත් පුළුවන්, කයත් පුළුවන්, සිතෙත් පුළුවන්. එතන ඒ සිද්ධියේදී කාම විතර්කෙත් පුළුවන්, ව්‍යාපාද විතර්කෙත් පුළුවන්, විහිංසාව විතර්කෙත් පුළුවන්. පව් හේතුවෙත් පුළුවන්, පින් හේතුවෙත් පුළුවන්, තිබෙනවා නම් ධාන හේතුවෙත් පුළුවන්. එනිසා විදර්ශනාව කියන්නේ අරමුණු විදර්ශනාව කියලානේ පෙන්නන්නේ. මේ එන එකට එකතු වුණාම මගේ තරහයි මමයි, මගේ වෛරයයි මමයි, මගේ කාමයයි මමයි කියලා මේක ද්විත්වයක් බවට පත් වෙනවා. ඒකත්ව නෑ එතකොට. එතකොට ඔබ ද්විත්වයට බැඳුණා. ඒකත්වයට බැඳුණා නෙමෙයි. බද්දේ කරත් ඒ කියන්නේ ඒකත්වයට ප්‍රිය කරනවා. මේ අරමුණු දෙකකට බෙදාගෙන ලෝභ දේශ මොහ වශයෙන් දැවෙන එකට ප්‍රිය කරන්නට බද්දේ කරත්තයා කියන්නේ නෑ. මේවා නැත්නම් මෙතන ඊට යටින් තියෙනවා ඊට සංසුන් ස්වභාවයක්. ඒක අතිශය සුන්දරයි මිහිරි. ප්‍රබෝධ ජනකයි. ඒකට ප්‍රිය කරන ඒක සහ ඇලුන කියන්නේ උපාදානෙන් ඇලුන කියන්නේ ඒකට ප්‍රප්ත කියන්නේ ප්‍රිය කරන. මේ උත්තරීතර හුදකලාවට පත්වීම සඳහා අතීතය දුරු කරන, අනාගතයට හේතු නොතබන ආකාරයෙන් මේ මොහොත පාවිච්චි කරන කෙනා අසංහීරං අසංකුප්පං තං විද්දානුබ්‍රාහේදී පුරෝහේති. නොපෙරහෙන ආපහු හටගත්තාම අහිමි නොවන මේ විදර්ශනාවෙන් ක්ලේශයන් ප්‍රහීන කිරීම කරනවා. අතීතයේ ඇවිදින් ඉවර කරනවා.
අනාගතයට නොතබා ඉවර කරනවා. අනාගතය ඇවිදින් ඉවර වෙනවා. අතීතය ඇවිදින් ඉවර වෙනවා. අනාගතයට නොතබා ඉවර කරනවා. මේ බාබාන මධ්‍යස්ථානයේ හදන්න වැලිගඩොල් සිමෙන්ති මොනවවත් ඕන නැහැ. ඕන දන්න අය තමයි ඒවට වෙනම කාලය ධනය සමය කැප කර ගස් ගානේ, ගල් ගානේ, කැලෑ ගානේ, හෝටල් ගානේ හැමතැනම මධ්‍යස්ථාන හොයන්න හදන්නේ. ඔබට අවදි වූ තැන් පටන් නින්දට යනතුරු ඔබ ඉන්න තැන. ඔබගේ ඇසට කන රාසයට ගැටෙන කාරණේ නිසා, ඔබ හදාගත්ත කාරණේ නිසා මම කියලා තියෙනවා. මවට නම් දරුවන් හදන්න ගිහින්. පුරලමවි ගුරුතුමීට නම් පුංචි සොරතල්ලු හදන්න ගිහින්. තාත්තට නම් ගොවිතැන් කරන්න ගිහින්. ඉඩම් හිමියාට නම් ඉඩම් පිළිබඳ පාලනයට ගිහින්. ගුරුවරයාට නම් දරුවන්ට උගන්වන්න ගිහින්. හෙදියට නම් රෝගීන් පාලනය කරන්න ගිහිල්ලා. පාලකයා නම් සේවකයෝ වැඩ නොකරන විට. සීමාවක් නැහැ. මේ කිසා නොකි. තමන් ඉන්නා තැන තමන්ට අවශ්‍ය විදිහට කටයුතු කරගන්න බැරි වෙනකොට කාමරාග ව්‍යාපාද. කැමති විදිහට සිදු වෙනකොට බාධා වෙනකොට රාග ව්‍යාපාද. මට පෙන්වන්න තිබෙන විට කාමරාග ව්‍යාපාද උපදින්න නැතනක් කොහෙද තියෙන්නේ කියලා. තිබෙන තුරු උපදිනවා සිහි ඇති පුද්ගලයාට සෝවාන් සිට අනාගාමි දක්වා ඉපදුනහම ඉවර කරන්න පුළුවන් වෙනවා. ඒ උපදින්නේ නැහැ නෙවෙයි. තුනී කරනවා කියන්නේ ඒකනේ. දැන් මාර්ය මාර්ගයේදී පෙන්වන්නේ කාමරාග ව්‍යාපාද තුනී කිරීම විනාශ කිරීම කියලානේ සකෘදාගාමි අනාගාමි. ඒ සෝවාන් කියන්නේ මේක අතහරින්න පුළුවන් තැනටපත් වුණා කියන එකනේ එකතුන වෙන්න. දැන් ඊට පස්සේ තුනී කරන්නට කාලෙ දීලා තියෙන්නේ. ඒකනේ විදර්ශනාව. සංයෝජන පහේ 4-5 කඩන එක තුනී කරන එක තමයි විදර්ශනාව. 1 2 3 අවබෝධයෙන් මෙතෙන්ටපත් වෙන එක. දැන් ඔබේ වැඩට බාධාවක් නැහැ. ඔබට ජීවත් වෙන්න අවශ්‍ය, ඔබට පැවරිතින මෙහෙවර කරන්න අවශ්‍ය කර්තව්‍යයට බාධාවක් නැහැ. නිලෑඳ මෑතුව හෝ නැතුව. ඒ තුනම සැඟවී සිටින්නා වූ මේ අප අතීතේ ඔබ හදාගත් අතීතේ බණ තේරෙන්න ඉස්සලා හදාගත් එක තමයි uppannam kama vitakkam uppannam ව්‍යාපාද විතක්කම් uppannam විහිස්සා විතක්කම් වශයෙන් එන්නේ තිබෙන නිසා කියලා තේරුම් ගන්න. නැති දවසට එන්නේ නැහැ. බලන්නේ එන්නේ ඔබ හදාගත්ත දුකක් නෙමෙයිද කියලා. අද දක්වා ආපු කාලෙදි මේක තිබ්බා. අන්න දැන් මේ බුදුදහමේ පෙන්වන්නේ ආස්වාදයේ ආදීනවේ කියලා. ඔය ආදීනවේනේ ඔය තියප එකක් ආපහු වෙන්නේ වද විඳින්න වෙලා තියෙන නිසානේ. ආපහු තමන් පිටුපස මේක එන්නේ හොල්මනක් ලෙස තමන් තැබුව නිසා. දැන් සසරට බය වෙනවා කියන්නේ තියන්න බය වෙනවා කියන එකනේ. තබන්නේ මමත්වයෙන් අරන් ආස්වාදයේ වින්දොත්. ඒ නිසා ඉදිරියට හිතුරු වෙනවා. නිස්සරණය කියන්නේ ආස්වාදයෙන් මිදෙනවා. එතකොට ඉදිරියට හේතු වෙන්නේ නැහැනේ. ඉතුරු වෙන්නේ නැතුව අවසන් වෙනවානේ. මේ අරමුණට අවශ්‍ය කාර්යය කරලා අනාගත ඵලයක් උපදින්න හේතුවක් ඉතුරු නොකර මේ ආණ්ඩ දෙන්නේ කොහොමද? ඔබ සතර ඒක පුරුදු කරලා නැහැ. ඔබ අතීත අරමුණක් ඇවිදින් එකතු වෙලා ඒකට අනාගතයකුත් හදලා මේ යන්න පුරුදු වෙච්ච පමාද විහාරීත්වය තුළ ඉන්න පුතග්ජනෙක්. බද්දේ කරත් එක් වෙන්න බෑ. බද්දේ කරත් අය මේ මොහොත අතීතේ හිස් කරන්නෙක් වෙන්න වෙනවා, අනාගතේ හදන්න නැති කෙනෙක් වෙන්න වෙනවා. මේ මොහොත ඇසේ, කනේ, නාසයේ, දිවේ, කයේ, සිතේ. යෝ ධම්මං යම් දහමක්. යම් දහම කාම විතරකේද, ව්‍යාපාද විතරකේද, හිංසා විතරකේද. දැන් බලන්න තව වචනයක් ගන්න මේකට. මේවට මේ සූත්‍ර දේශනා 10ක 10 ආකාරයෙන් තිබුණා කියලා පටලවා ගන්න එපා. 10 වෙන වෙනම උගන්වන්න යන්නත් එපා. දැන් බලන්න සීල සූත්‍රය මොකද්ද පෙන්වන්නේ කියලා. සෝවාන් වෙන්නේ කොහොමද? ඉමේ පංච උපාදානස්කන්ධේ අනිච්චතෝ දුක්ඛතෝ අනාත්තතෝ යෝනිසෝ මනසිකරන්තෝ අන්න විසවිපස්සති. මෙම පංච උපාදානස්කන්ධය. ඇහැට කනට නාසයට ගැටෙන විට ඒ ඇසේ කනේ නාසයේ රූපයේ ශබ්දයේ ගන්ධ රස උදව්වෙන් උපදින වේදනා සංඥා සංකාර පහ. ඇහි නම් ඇහි උපන් පංච උපාදානස්කන්ධේ රූපය මුල් කොටගෙන, කනේ නම් ශබ්දය මුල් කොටගෙන. ඒක උපාදානස්කන්ධයක් බවට පත් වුණේ තබා තිබෙනකින් ආපු නිසා කාම විතර්කේ, ව්‍යාපාද විතර්කේ, විහිංසා විතර්කේ කියන්නේම උපාදානස්කන්ධය.
දැන් ඒක අනිත් දුක්ඛ අනාත්ම වශයෙන් බලනකොට නේද සෝවාන් සකෘදාගාමී අනාගාමී අරිහත් වෙනවා කියලා කියන්නේ. ඒ උපන් එකට එකතු වීම නේද එහෙනම් නිත්‍ය සුඛාත්ම කියලා කියන්නේ. මගේ මගේ ආත්ම කොට ගැනීමනේ. එකතු වීමෙන්නේ සතර හැදෙන්නේ. අන්න අනාගතයක් හදනවා. එකතු නොවීම නේද අනිත්‍ය කියලා කියන්නේ. වර්තමානයේ හරහා අනාගත හේතුවක් උපදින්නේ නැත්නම් මොකද වෙන්නේ? අතීතයේ යදතීතම් පහිටන්තම් ඇවිදින් ඉවර වෙනවා. අනාගතයක් එන්නේ නැති වෙනවා. මේ මොහොත හදාගත් දුක් අවසන් කරන අලුතින් දුක් හදාගන්න නැති මධ්‍යස්ථානයේ බවට පත් කරගන්න පුළුවන් ස්ත්‍රී පුරුෂ ගිහිපැවිදි ભેදෙන්තර ඕනෑම කෙනෙකුට. වෙනත් ආගමික නමක් ආගමික ලේබලයක් මොනවා තිබුණත් කමක් නැහැ. ගැටුම් ඇති කරගන්න නැතුව ඒ ආගමික මධ්‍යස්ථාන වලට ගියත් කමක් නැහැ. අපි මෙහෙම කියන්නේ නැහැ. බුදු පිළිමයට වැඳගෙන ඉන්න සුදු ඇඳුමක් වැඳ ගන්න සිවුරක්ම පරව ගන්න කියලා කවදාවත් කියන්නේ. මේ දර්ශනය ගන්න කවුරුත් දන්නෙත් නැහැ. ඔබ සැබෑ මානවීයතාවාදියෙක්, ඔබ බුදුන් සරණ ගිය කෙනෙක්, ඔබ පටිසෝතගාමියෙක්, ඔබ භව ගමන නිමා කරන්නෙක්. ඔබේ සංකේතේ මොක වුණත් කමක් නැහැ අනිත් අයට පේන්න. ඒ නිසා මම දකින්නේ සියලුම දෙනාට මේ ලෝකේ උපදින සියලුම දෙනාට විශේෂ ආගමික ජීවිතයටපත් වෙන්න බුදුහාමුදුරුවෝ පැහැදිලි කරලා තියෙනවා. අපි මේ විශේෂ ආගමික ජීවිතය තෝරා ගන්න නැතුව ඇඳුමෙන්, සංකේතයෙන්, පූජනීය වස්තුවෙන්, දිනයෙන් ආගම් හදනවා. මූලික දේ කරන්නේ නැහැ. හැමෝම එකයි. ඒක තමයි බුදුවරුන්ගේ විශේෂත්වය. මානව හිතවාදී දහමක් කියන්නේ අන්න ඒකයි. තේරුම් ගත්ත පුද්ගලයාට වර්තමාන මොහොත සතර හදන එක පාපය. උපාදාන පත්‍ය භව කියන වචනේ මම පෙන්නලා වර්තමාන මොහොත සතර හදනවා නම් ඔහු පාපය. උහුට නැකත තේරුනේ නැහැ. වර්තමාන මොහොත අතීතයේ ඇවිදින් අවසන් වෙන අනාගතයට නොතබෙනවා නම් දැන් නැකත නෙවෙයිද? අර කියලා තියෙනවා අවදි වූ තැන් පටන් අහසේ ඕනෑම මොහොතක 20 නැකත් 27න් එකක් උදා වෙලා උපදින හැම දරුවෙකුටම නැකතක් තියෙන්නේ ඒකයි. දරුවා උපදින විතර නැගරිහින් උදා වී තිබුණා වූ නැකත තමයි උපන් නැකත කියලා කියන්නේ. ඒ 27ක් දවස පුරා නැකත් තියෙනවා වගේ බුදුරජාණන් වහන්සේ වදාළ පරිදි ඔබට අවදි වූ තැන් පටන් නින්දට යනතුරු ඇසේ කනේ නාසයේ දිවේ කයේ නැකත උදා වෙනවා. ඔබ සසර හදනවා නම් බුදුන් ලෝට දේශනා කරපදීන් වැඩක් ගන්නෙ නෑ. ඔබ සසර නිමා කරන්න පටවනවා නම් ඔබට නැකත. ඒ තුලින් තමයි බුදුරජාණන් වහන්සේ සුනක්කත්තං සුමංගලං දේශනා කරලා තියෙන්නේ. සුබ නැකතක් සහ සුබ මංගල්‍යයක් වෙන්නේ. ඒ වැඩේ කරනවා නම්. ඉතින් මේක මේ ආරි මාර්ගයට ප්‍රවිෂ්ඨ වීම කියන වචනය තුලින්නේ අපි පැහැදිලි කරන්න උත්සාහ කරන්නේ. ආරි මාර්ගයට ප්‍රවිෂ්ඨ වෙන්න කවුරු වෙන්න ඕනේද? අම්මා තාත්තා ඉඩකඩම් ගෙවල් දොරවල් රස්සාව අතහරින්නෙක් වෙන්නද කියලා කියන්නේ නැහැ. ජීවිතය අවසානයේ දක්වා අන්‍යෝන්‍ය යුතුකම් ඉටු කරන්න ඕන නිසා. නමුත් මේ මොහොතේ ලෝභ වීම, ද්වේෂ වීම, මෝහ වීම අතහරින්නෙක් වෙන්න වෙනවා. අනාරි මාර්ගය. අතහරිනවා කියන්නේ අනාගතයට නොතබා අවසන් කරන එක. මේ කරන්න ඕන වැඩේ තමයි මේ සූත්‍රයේ පුරා විස්තර කරන්නේ. කීපතාවක් සූත්‍රයේ පුරා තියෙන පදාරම් මම විස්තර කරලා තිබෙනවා. ඒවා පැහැදිලි කරන්න ගියොත් වෙලා යන නිසා තමයි කෙලින්ම ඔබේ වර්තමානයට ගත්තේ. ඔබේ ජීවිතය තුළින් ඔබේ අතීතය පෙන්නුවේ. ශ්‍රී ලංකා කරපු කාලේ මතක් කරන එකට නෙමෙයි මේ කියන්නේ. එදා සිට අද දක්වා කාලේ එකතු කරගත්ත කාරණා හිතට එන එක තමයි අතීතය. හැඟීම් වශයෙන් එන එක මතකේ නෙමෙයි. දැන් ඒකේ ඔබට සෝචන්ති තියෙනවා පු탁ජනයා. ඉතින් මේක ඇති තාක්කල් ඔබට දුක වළක්වන්න බෑනේ. දුක බාහිර සසිද්ධිය වෙන එකක් නෙමෙයි, බාහිර ප්‍රත්‍ය මුල් කරගෙන තමන්ගේ අතීතයේ තිබිලා එන එකක්. ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය, දැවි තැවීම කියන එක ඔබ තබාගෙන දැවෙන එකක්.
දැන් අර ලෝක ධර්මතා බුදුසමයේ බුදුන් වහන්සේ කාලෙත් බුදුන් වහන්සේට ආර්ය පුද්ගලයන්ට ඔය කියන හේතු තිබුණා ප්‍රත්‍ය. දුක තිබුණ නැත්තේ අතීතයේ මල නිසා නේද? අතීතං නානුසෝචන්ති. දැන් අන්නව අතීතයේ මල එකක් වෙලා. බුදුන් රහතුන්ට මෙතනින් එහා පැත්තට අනාගත බුදුන් දකින්නට යන්න පරලෝ යන්න දරුවා රැස් කරන්න මොකක්වත් අනාගත වතුන් නැහැනේ. අන්න එතකොට එතෙන්ටපත් වෙන්න සෝවාන් සිට අනාගාමි දක්වා තමයි බුදු සමයේ විදර්ශනාව භාවනාව නැත්තම් මේ ආර්ය මාර්ගය තියෙන්නේ. පෘථග්ජනයා ළඟ ඇති ආර්ය මාර්ගයක් නැහැ. ආර්ය පුද්ගලයාගෙන් හදන්න දෙයක් නැහැ ආයේ. ඒක තේරුම් ගන්න. ක්ලේශි උනන් පස්සේ හදන්න දෙයක් නැහැ, කරන්න දෙයක් ආපහු නැහැ. කතං කරණියන් නාපරං ඉත්තත් ආයත කියලානේ කියන්නේ. අර ලේබලින් ආගමික වෙලා ඉන්න පෘථග්ජනයාට ඔහොම එකක් තේරෙන්නේ නැහැ. හදපු ආගමක් ඔස්සේ මොන මොනවා හරි කරලා සතුටක් ලබන්න පුරුදු වෙලා ඉන්නවා. ඒ නිසා බද්දේ කරත්තේ දහස් ගණනින් බිහි වෙන්න ඕන. ආරන්නේ පන්තලේ ගෙදරයි හැමතැනම. ආයතනේ පාසලේ හැමතැනම. මොකද බද්දේ කරත්තේ පහළ වුණොත් මොකද කරන්නේ? අනිත් පෘථග්ජන පුද්ගලයෝ යම් යම් ආකාරයෙන් කේන්ති ඇවිස්සෙන කාරණා කෙරුවට ඒවා නිමන තැන බවට පත් වෙනවා මේක. මිනිසුනේ සංසුන් සිතකින් සැනසී ජීවත් වීම සඳහා ඉදිරිපත් කොට ඇති සක්‍රියවාදී බුදුදහම, සක්‍රිය බුදුදහම ඔබේ ජීවිතයට එකතු කරගන්න. වර්තමාන මොහොත සසර හදන, සසරට බැඳෙන මෝඩ සංකල්පයට පත් නොවන්න. දුක බැහැර කරන මධ්‍යස්ථානයක් බවට පත් කරගන්න. අන්න හැමෝම ඊට පස්සේ භාවිතා කරන්නේ පහාන සංඥා. පෘථග්ජනයා භාවිතා කරන්නේ අපහාන සංඥා, භාවිතා කළ යුත්තේ පහාන සංඥා. ඔය පොතේ සඳහන් අතහැරීම කියන වචනයක් තියෙන්නේ. අනාගත ඵලයක් උපදින්න හේතු ඉතුරු නොකොට අවසන් කිරීම අතහැරීමයි. අනාගත ඵලයකට හේතු නොතැබීම අනිත්‍යයි. අනාගතයට හේතු තැබීම නිට්ටයයි. අනාගතයට හේතු තැබීම අවශේෂ නිරෝධයවත් සසර හැදීමයි පෘථග්ජන භාගයේ ලක්ෂණයයි සසර හදන එක. වර්තමාන ස්කන්ධ පංචකයේ අනාගත හේතු උපදින ඵලයක් ඉතුරු නොකර අල්ලා නොගැනීමෙන් අවසන් කිරීමේදී තත්ත්ව විපස්සති ස්කන්ධ පහ උපාදාන නොවි නැසෙනවා. අතීතයේ ඇවිදින් දුර වෙනවා, අනාගතයක් නොහැදී දුර වෙනවා. දැන් අනාගතයක් නොසැදී අවසන් වීමටම නිරවශේෂ නිරෝධය කියලා කියනවා. ස්කන්ධ පංචකයේ පංච උපාදාන ස්කන්ධයේ අවශේෂයෙන් නිරෝධ වෙන හැටි සහ නිරවශේෂයෙන් නිරෝධ වෙන හැටි පමණක් තේරුම් ගැනීම සම්පූර්ණ බුදු සමීගෙන ගැනීමයි. එබැවින් මේ පවතින වාතාවරණය තුළ වැඩිපුර ඇවිදින්න යන්න ඉඩ කර නැතිවා වෙන්න පුළුවනි. ඒක දේශගුණික විපර්යාසය නිසා හෝ ඉන්ධන හිඟය නිසා රටේ පවතින තත්ත්ව නිසා මූල්‍ය තත්ත්වයන් හිඟ නිසා හෝ මොන හරි හේතුවක් නිසා. නමුත් ඔබට මේ ඔබ බලාපොරොත්තු වෙන ඇවිදින කාක්කාගේ ආගමික ජීවිතය වෙනුවට මේක දරා ගන්න පුළුවන්. කාක්කා කුණ හොය ඇවිදින එකනේ කරන්නේ. මේ මොහොතේ ජීවත් වෙන්න තහනමක් තියනවාද? එනිසා වෛසාඛ්‍ය මංගල්‍ය උදා වෙලා තියෙනවා, උදා වෙමින් පවතිනවා. තමා සංසුන් කරගෙන සංසුන් විඳින යුගයක් බවට පත් කරගන්නට. එතුලින් මේ උත්තරීතර සැනසීමට හිමිකම් කියලා කියන්නට. මෙම පරණු පැහැදිලි කිරීම උපනිශ්‍රේවා හේතු ආසනාව වේවා කියන සුභාශිංසනයේ ප්‍රාර්ථනය කරමින් මම ධර්මානුශාසනාව මෙතකින් අවසන් කරනු ලබනවා. අනුග්‍රහක බවතුන් ශ්‍රාවක පිරිසට ආර්ය මාර්ගයට ප්‍රවිෂ්ඨ වීමට අදාළ වන ධර්ම දේශනාවක් කරන්නයි කියන එක කියලා ඒක බද්දේ කරත්ත සූත්‍රය ආසෙන් කළොත් හොඳයි කියලාත් යෝජනා කරලා තිබුණා. යයි මේටු කලේ. අනුග්‍රහක දායකත්වයේ ලබා දී තිබෙන්නේ කෑගල්ල හැලමඩ බොරුග්ගමුවේ පදිංචි කේල්.බී. තිලකසේන මහත්මයා ඇතුළු සොයුරු සොයුරියන්
ධර්මනුවරන් බෑනා ලේලිවිරුන් ඇතුළු කොට ඇති පවුලේ සැම විසින් සමූහය විසින් අරමුණු කීපයක් තිබෙනවා. පළවෙනි එක තමයි ස්වකීය බිරිඳ එහෙම නැත්නම් දරුවන්ගේ මව 2013 මැයි මාස 11 වන දින පරලෝසෙපත්වන්ට යෙදුනා වූ සේපාලි විජේතුංග මහත්මිය ඇතුළු කොට ඇති පරම්පරාවට අයත් පරලෝසෙපත් ඥාති වර්ගයා පවුල් වෙනුවෙන් කළ මෙහෙවරට ගුණානුස්මරණය කිරීම සහ පින් බලාරපත් වෙන කෙනෙක් ඇත්නම් මේ අතර මේ ධර්ම දානමේ ආනිසංසය අනුමෝදන් වී හැකි කෙනෙක් ඇත්නම් පින් අනුමෝදන් කරගෙන ජීවිත සුවපත් වේවායි ප්‍රාර්ථනා කිරීම සහ මතු භවයක මිනිසත් බව ලබා බද්දේක රත්නයක් බවට පත් වී නිවන් මඟ හෙළි කර ගැනීමයි ප්‍රාර්ථනා කිරීම. ඒ වගේම තවත් ප්‍රාර්ථනා තිබෙනවා. අනුග්‍රහක පවුලේ සෑම දෙනා ඇතුළු ධර්ම ශ්‍රවණය කරන සැමට ගෞතම බුදු සසුන තුලදීම දුක් කෙලවර කර ගැනීමට අවශ්‍ය කරන්නා වූ ධර්මඥානය පහළ වේවා. ඔන්න ඒ සඳහා තමයි ප්‍රධාන වශයෙන් මෙම ධර්ම දානය දීලා තියෙන්නේ. තවත් කාරණයකුත් තියෙනවා. උදාවෙමින් පවතින වෙසක් සමය සෑම දෙනාටම සාමකාමී අධ්‍යාත්මික සුවය දැනෙන්නා වූ වෙසක් මංගල්‍යයක් වේවා. මුලදායකත්වයේ දරා ධර්ම දේශනා කරවා ගැනීමෙන් ධර්ම ශ්‍රවණයෙන් ධර්ම දාණයෙන් ජනිත කරගත් ආනිසංසයන් මත පිහිටා පරලෝසෙපත් ඥාතින් උපහාරයට ලක් කරන්න. පවුලෙන් කළ මෙහෙවරට උපහාරයක් වේවා. පින් කැමති නම් ඔවුන් ළඟ පින් අනුමෝදන් වීමේ හැකියාව තියෙන්නේ අපි කරන්නේ දැකලා. පින් බලාපොරොත්තු වෙන කෙනෙක් නැත්නම් අනුමෝදන් කරන ජීවිතය සුවපත් කරගනිත්වා. එතන හොඳ තැනක් නෙමෙයි අනුමෝදන් වෙන්න පුළුවන් නම් එයින් චුත වෙන දවසක යලිත් මිනිසුන් අතරට පැමිණ බුද්ධ ආදී මහෝත්තම කල්යාණ මිත්‍ර සේවනය ලබා. මේ බද්දේක රත්ත භාවයේ නැත්නම් මේ ධර්ම මාර්ගයෙන් අනුගමනී ප්‍රතිපදාව තේරුම් ගන්නට ලැබ අනුගමනය කිරීම තුළින් ත්‍රිවිධ විතර්ක ප්‍රහාණයෙන් සකල දුක්ඛයන් ගෙනිම ආවන්නා උතුම් නිර්වාණ සෝයෙන් සැනසේවා ගෞතම සසුන තුල කියන ප්‍රාර්ථනා කරනවා. අනුග්‍රහක බවතුන්ට ධර්ම ශ්‍රවණය කළ හැමට එමත් නැත්නම් මේකේ අවධානය යොමු කරන්නා වූ හැම දෙනාට මේ නිස්සාර දේවල් පසුපස ගිහින් ජීවිතය විනාශ කරගන්නවට වඩා මේ ගැන හිතන්ට උදා වී තිබෙන සමයක් වශයෙන් බලෙන් ඇති කරගන්න සංසුන්කමට වඩා නොසන්සුන් වීමට තියෙන ඉඩකඩ හිතෙන් ඉවත් කර ගැනීමේ සංසුන් කරගන්නට අවශ්‍ය මේ බද්දේක රත්ත භාවයේ තේරුම් අරගෙන අනුගමනී ප්‍රතිපදාවකට පත් වෙන්න මේ ධර්ම කරුණු හේතු ආසනාව වේවා. ඒ අවබෝධය තුළ ඔබ හැම දෙනාගේ ජීවිත මෙලොව වශයෙන් තවදුරටත් නිදුක්ක නිරෝගීව සුවපත් සියලු සැපයන්ට පැමිණේවා. යනින ගමන් බිමන් රැකියා ආදී කටයුතු යහපත් අනාගත බලාපොරොත්තු දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වී රෝග පීඩා දුරු වී කල්යාණ මිත්‍ර සේවනය ලැබී පාප මිත්‍ර ආදී සේවනයන්ගෙන් වෙන් වී අනුගමනීය ප්‍රතිපදාවක් තුළ මේ පරම ශාන්ත සැනසීමට උත්තරීතර සංසුන් සුවයටපත් වෙන්නට ඔබට මෙම අවබෝධය මාර්ගයක් බවට පත් වේවා. හැම දිනාට ලබන්නා වූ මේ වෙසක් සමය ශාන්ත දාන්ත වූ අර කියන ආකාරයෙන් සංසුන් සම ජීවත් කරන්න පුළුවන් සුබ වෙසක් මංගල්‍යයක්ම වේවා. සබ්බීත්‍යෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ භව හැම දිනාටම තෙරුවන් සරණයි. ද්වේෂක්ඛයෝ නිබ්බානං